අයිබෝවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපේ ෆෝන් එකේ තිබුණ මැසේජ් ඩිලීට් වුණොත් අපිට මේ මැසේජ් අනිවාර්යයෙන්ම ගන්න අවශ්‍යතාවයක් ආවොත් ගන්නෙ කොහොමද කියලා. ඉතින් අපේ ෆෝන් එකේ විවිධාකාරයේ අපිට අවශ්‍යම මැසේජ් වර්ග තියෙනවා. ඉතින් මේ මැසේජ් එක ඩිලීට් වුණොත් අපිට ලොකු පාඩුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේ වගේ දේවල් අපිට වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකදී අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන ඇප්ලිකේෂන් එක හරහා ඔයාට පුළුවන් ඔයාට ඩිලීට් වුණ සියලුම මැසේජ් නැවතත් ඔයාගේ ෆෝන් එක රිකවර් කරගන්න. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකෙන් ඩිලීට් වුණ මැසේජ් නැවත රිකවර් කරගන්නේ කියලා. ඉතින් තවමත් channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක ඒක ඔබලා channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. notification bell icon එකක් එයි ඒකත් all කරන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා like කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලා එකටම ඔයාගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා search bar එකේ search කරන්න SMS backup and restore කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ logo එක තියෙන application එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ app එක ඔයාගේ ෆෝන් එකට install කරගෙන open කරගන්න. ඉතින් මේ app එක download කරගන්න link එක මම පහල comment section එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් app එක මේ වෙනකොට මගේ ෆෝන් එකට install කරගෙන තියෙන නිසා මම මේ විදිහට app එක open කරගන්නවා. ඉතින් app එක open කරගද්දි ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් welcome note එකක් එක්ක මෙන්න මෙතන යටින් තියෙනවා get started කියලා. ඉතින් මෙන්න මේක ඔයා touch කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ permission allow කරන්න එනවා. ඉතින් මෙන්න මෙතනදී ඔයා allow කියන එක දෙන්න. මෙතනදී 3ක් 4ක් අහනවා. ඔයා හැම එකටම allow කියන එක දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ටිකක් වෙලා ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් setup backup කියලා මෙන්න මේ විදිහේ කොළ පාට කොටුවක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයා ටච් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී message ඒ වගේම call log කියලාත් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකෙදි message වගේම අපිට call ගත්ත details delete වුණොත් ඒවත් ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී message විතරක් අවශ්‍ය නම් මෙන්න මෙතන ඉස්සරහින් තියෙන tick එක අයින් කරන්න call log කියන එකේ. ඉතින් ඔයාලට call details ඕන නම් ඔයාලට පුළුවන් මේ message කියන තැන එක අයින් කරන්න. ඉතින් මම මේ විදිහට දෙකම මෙතන tick දෙක දාගෙන යටින් තියෙන next button එක touch කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මෙයාලා අහනවා අපිට මෙන්න මේක backup වෙන්න ඕනේ මොකේටද කියලා. ඉතින් ගොඩක් වෙලාවට හැමෝම දෙන්නේ මෙතන your phone කියන තැන. ඉතින් මෙන්න මේ app එක විසින්ම යාලා කියනවා මෙන්න මේක recommend කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙනවා Google Drive එක. අන්න එතන ඉස්සරහින් ඔයාලා මෙන්න මේ Google Drive කියන තැන ඉස්සරහින් ටික් එක දාගත්තට පස්සේ ඔයාගේ Google Drive එකට මෙන්න මේක backup වෙන විදිහට හදන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන your phone කියන තැනට ටික් එක දෙන්න එපා. ඉතින් ඒ නිසා ඔයා මෙන්න මෙතන Google Drive කියන එක දෙන්න මෙන්න මේ විදිහට ටික් එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලා මෙතනදී බලා ගන්න පුළුවන් ඔයාලට login කියලා මෙන්න මේ වගේ එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයා okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Gmail account පෙන්නයි මෙතනදී ඔයාලට අවශ්‍ය Gmail account එකක් select කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට Gmail account එකක් select කරගෙන මෙන්න මේ O කියන button එක touch කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට loading වෙනවාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට save කියන button එක touch කරගන්න එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ next button එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට next button එක touch කරන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අහනවා අපිට දවස් ගානේ SMS බෑකප් වෙන්න ඕනද? එහෙම නැත්නම් සතිය ගානේ ඕනද? එහෙම නැත්නම් හැම පැයකදීම අපේ ෆෝන් එකට SMS බෑකප් වෙන්න ඕනද කියලා මෙන්න මෙතෙන්දී යාලා අහනවා. ඉතින් ගොඩක් වෙලාවට මෙන්න මෙතන සතිය ගානේ දෙන එක තමයි මම නම් දෙන්නේ. ඉතින් ඔයා කැමති විදිහට ඔයාලට දෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාගේ සතියකට සැරයක් තමයි ඊට පස්සේ SMS බෑකප් වෙන්නේ. ඉතින් ඔයාලට මං කියපු දේ තේරෙන්නේ නැති කියලා මං හිතනවා. ඔයාලා මෙන්න මෙතනදී මේ තුනේ එකක් දීලා මෙන්න මෙතන යටින් තියෙනවා backup now කියලා. මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. එතන ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් backup in programming කියලා මෙන්න මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ backup pending upload කියලාත් මෙන්න මේ විදිහට වැටෙනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට setup එක ආවට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් view upload කියලා එකක් තියෙනවා. මෙන්න මෙතනින් අපි අර අතනදී දීපු Google Drive එකට මෙන්න මේ message ටික upload කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී අපිට call details ඒ වගේම message details බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ දෙකම මේ විදිහට
අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඔයාට මේ දෙකම මේ විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මැසේජ් ටික අප්ලෝඩ් now කියන එකෙන් ටච් කරලා අප්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට yes කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න විදිහට uploading files කියලා වැටෙනවා. හරි. ඉතින් ඔයාලා මේ විදිහට බෑකප් කරගෙන ඉවරුනාට පස්සේ ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙයි view details කියලා. මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඔයා බෑකප් කරගත්ත details ඒ කියන්නේ ඔයාගේ SMS ඊට පස්සේ call log මේ දෙකම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා SMS කියලා. මෙන්න මෙතන ඔයා ටච් කරගත්තට පස්සේ ඔයාට ආපු SMS details delete වුණ දේවල් එහෙම මෙන්න මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මෙන්න මේ විදිහට ඔයාගේ වැටුන්නේ නැත්නම් ඔයා මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඩිලීට් කරපු මැසේජ් එන විදිහට වෙන්නේ නැති ඔයාගේ ෆෝන් එකේ රන් වෙන්නේ. ඉතින් ඔයාගේ Android OS එකත් මෙතනදී බලපානවා ගොඩක් වෙලාවට මෙන්න මේ ඇප්ලිකේෂන් එක රන් කරන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරපු දේ ඔයාට වැදගත් වුණා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න, තවත් යාළුවෝ අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. තාමත් channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එකක් ඒක ඔබලා channel එක subscribe කරන්න. එතනින් හැබැයි notification bell icon එකක් එයි. ඒකත් ඕල් කරගත්තොත් මේ වගේ වීඩියෝ ඉදිරියටත් දාපු ගමන් ඔයාලා ළඟටම notification පණිවිඩයක් ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අද යනවා මේ වීඩියෝත් එක්ක හිටපු හැමෝටම ගොඩක් ස්තුතියි. සුබ දවසක් හැමෝටම.